හරි ළමයි ටික මාතෘකාව ලියා ගන්න විදුලි යන්ත්‍ර බල පද්ධති. විදුලි යන්ත්‍ර බල පද්ධති. ළමයි ටික කතා නවත්තන්න. කතා නවත්තන්න. හරි. දැන් අහගන්න ඕනේ වැඩේ. හවස් වරුවක පටන් ගත්තට පාඩම ටිකක් සැලකිය යුතු වැදගත්කමක් තියෙන පාඩමක්. ආගෙන ඉන්නකෝ. දැන් ඇත්තටම අර මේ මං සෙනසුරාදාත් පන්තියේ කතන්දරේ කිව්වා. සාමාන්‍ය මුළු ET සිලබස් එකම ගත්තාම සිලබස් එකේ විෂයන් පාඩම් විදියට ගත්තාම සංකීර්ණ වෙන රටාව නිකන් මේ වගේ ටයිප් එකේ එකක්. ඒතර මුල් පාඩම් ටිකක් සරලයි. ටික ටික පාඩම් සංකීර්ණ වෙලා ටිකක් සබ්ජෙක්ට් එකේ තියෙන පුළුල්ම කොටස් ටිකක් හම්බ වෙන්නේ 12 වසරේ 9 වෙනි පාඩම 13 වසරේ 2 වෙනි පාඩම 13 වසරේ 3 වෙනි පාඩම වගේ පාඩම් සෙට් එකක. ඒ කියන්නේ ඇත්තටම ගත්තාම ET වල තියෙන টොප් ලෙවල් එකේ පාඩම් සෙට් එක තමයි මේ දවස්වල යන්නේ. ඒ টොප් ලෙවල් එකේ තියෙන පාඩම් වලින් එක ප්‍රධාන පාඩමක් තමයි විදුලි යන්ත්‍ර බලපද්ධති කියලා කියන්නේ. අහගෙන ඉන්න ඕනේ. වෙන වැඩ වෙන කතා බෑ. දැන් මේකේ තියෙන විශේෂත්වය තමයි මෙහෙම. දැන් මම කියන්නේ ලංකාවේ විෂය ධාරා අතුරින් තුන්වෙනියට අමාරුම විෂය ධාරාව තමයි තාක්ෂණ විෂය ධාරාව. උඩම තියෙන්නේ භෞතික විද්‍යාව විෂය ධාරාව, ඒ කියන්නේ මැත්ස් කරන ළමයි. දෙවෙනියට බයෝ කරන ළමයි තමයි සංකීර්ණ විෂය ධාරා ටික ඉගෙන ගන්නේ. තුන්වෙනියට සංකීර්ණ විෂය ධාරාව ඉගෙන ගන්න ළමයි තමයි ඔයාලා. විෂයන් විදියට ගත්තාම විෂයන් වල විෂය ධාරාවේ නැත්තම් සිලබස් එකේ පුළුල් බව අතින් ගත්තාම ඔයාලා ඉගෙන ගන්නේ ලංකාවේ තියෙන A level විෂයන් 50ක් විතර ඇතුලේ සංකීර්ණත්වය අතින් 4 වෙනියට තියෙන සිලබස් එක ET. උඩම තියෙන්නේ combined maths, physics, chemistry. 4 වෙනියට තමයි ET තියෙන්නේ. 5 වෙනියට තමයි ළමයි මතක තියාගන්න biology තියෙන්නේ. ඊට පස්සේ තමයි සාමාන්‍යයෙන් 6 වෙනියට විතර IT තියෙනවා. 7 වෙනියට විතර තමයි සාමාන්‍යයෙන් SFT තියෙන්නේ. 8 වෙනියට වගේ තමයි සාමාන්‍ය BST තියෙන්නේ. ඔක තමයි සබ්ජෙක්ට් වල සංකීර්ණත්ව විචරණය. දැන් හේතුවක් තියෙන්න බෑ මේක 4 වෙනි තැනට එන්න. 4 වෙනි තැනට එන්න හේතුවක් තියෙන්න ඕනේ. දැන් නිකන් පළවෙනි පාඩම් 4 5 ඉගෙන ගන්නකොට මේක මේ ලෙවල් එකේ තියෙන සබ්ජෙක්ට් එකක් කියලා ඇත්තටම හොයන්න බෑ. මෙන්න මේ ටයිම් එකේ ඉගෙන ගන්න දේවල් ටිකක් තියෙනවනේ. මේ 12 වසරේ අවසාන හරිය සරලව ගත්තොත් ඔටෝමොබයිල් පාඩමෙන් මෙහාට ඔටෝමොබයිල්, විදුලිය, නිෂ්පාදන තාක්ෂණ වේදය, විදුලි යන්ත්‍ර බල පද්ධති, ඉලෙක්ට්‍රොනික්ස්, බිම් මැනීම ඔය වගේ පාඩම් සෙට් එකේ අන්තර්ගතය ගත්තාම තමයි ඇත්තටම අපි ET කියන සබ්ජෙක්ට් එක 4 වෙනියට සංකීර්ණ විෂය ධාරාව බවට පත් වෙන්නේ. කතන්දරේ තේරෙනවද? ඒ කියන්නේ ඇත්තටම සබ්ජෙක්ට් එකේ අර බේස් එක හැදිලා තියෙන්නේ මේ ඉගෙන ගන්න පාඩම් සෙට් එකත් එක්ක. ඒකේ කතාවේ අනිත් පැත්තේ තේරුම තමයි ළමයෙක් ET ගොඩ දා ගන්න ඕන නම් කියන්නේ ලේසියෙන් ගොඩ දානවා කියන්නේ S එකක් දානවා කියන එක නෙවෙයිනේ. සාමාන්‍ය A එකට B එකට යනවා නම් අත්‍යවශ්‍යයෙන් ගොඩ දා ගන්න ඕනේ පාඩම් සෙට් එක තමයි මේ තියෙන්නේ. ඒතර විදුලි යන්ත්‍ර බල පද්ධති කියලා කියන්නේ ඔයාලගේ සිලබස් එකේ 13 වසරේ දෙවෙනි පාඩම. 13 දෙවෙනි පාඩම. අපි තියරියේ ඉන්නේ 12 වසරේ 9 වෙනි පාඩම නැත්නම් 12 වසරේ අවසාන පාඩම. ඒතර 12 වසරේ අවසාන පාඩමට පස්සේ එන්න ඕනේ හරිනම් 13 වසරේ පළවෙනි පාඩමට. මම පළවෙනි පාඩම මෙතනදී පටන් ගන්නෑ. හේතුව මං කිව්වා. 13 වසරේ පළවෙනි පාඩම කියන්නේ එක සතියක විතර තියරි පන්තියේ පාඩමක්. ඉංජිනේරු ප්‍රමිති සහ තත්ත්ව සහතික පද්ධති මුළු පාඩමේම පීරියඩ් ගාන 8යි. පීරියඩ් 8ක පාඩමක් ඉංජිනේරු ප්‍රමිති කියන්නේ 8ෙනුත් 4ක දේවල් ඔයා විවිධ පාඩම් වල දැනටම ඉගෙනගෙන ඉවරයි. ඒ කියන්නේ සරලව මට උගන්වන්න තියෙන්නේ පීරියඩ් 4ක විතර චූටි කෑල්ලක්. අපි 13 වසරේ පළවෙනි පාඩම සෙනසුරාදා නිෂ්පාදන තාක්ෂණ වේදය ඔහොම කරගෙන ගිහිල්ලා ඉවර වුණාම එතනදී පටන් ගමු කවුද? ඉංජිනේරු ප්‍රමිති සහ තත්ත්ව සාධක වාදී කියන්නේ පටන් ගමු කියන්නේ පටන් ගත්ත දවසේම ඉවර වෙනවා.
හරිනේ. ඒ නිසා මං රිවිෂන් එකකට ගේනකොට එහෙම නිකන් චූටි චූටි පාඩම් කරලා වැඩක් නැහැ නේ. ටිකක් පුළුල්ව ඉගෙන ගන්න තියෙන පාඩමක් පටන් ගන්න. සාමාන්‍යයෙන් 13 වසරේ දෙවෙනි පාඩම විදුලි යන්ත්‍ර බල පද්ධති කියලා කියන්නේ ඉලෙක්ට්‍රිකල් කොටසට අදාළ පාඩමක්. හරිද? ඉලෙක්ට්‍රිකල් කොටසට අදාළ පාඩම. ඉලෙක්ට්‍රිකල් කොටසට අදාළ පාඩම් තියෙන සිලබස් එකේ 3යි. හරි? ඉලෙක්ට්‍රිකල් කොටසට අදාළව පාඩම් තියෙන්නේ 3යි. එකක් තමයි ඔයා දැනට ඉගෙනගෙන තියෙන මූලික විදුලි තාක්ෂණ වේදය. මූලික විදුලි තාක්ෂණ වේදය සහ ගෘහ විදුලි රැහැන් නැදීම. හරි? දෙවෙනි ඉලෙක්ට්‍රිකල් කොටසේ පාඩම තමයි විදුලි යන්ත්‍ර. හරිද? දැන් අර සිලබස් එකේ ගොඩාක් ළමයි වරද්ද ගන්න දෙයක්. සමහර ගුරුවරුත් වරද්දලා උගන්වන දෙයක්. ගොඩාක් අය ඉලෙක්ට්‍රිකල් සහ ඉලෙක්ට්‍රොනික පටල ගන්නවා. ඉලෙක්ට්‍රිකල් සහ ඉලෙක්ට්‍රොනික පටල ගන්නවා. හරි? ළමයිනුත් ඕකේ වෙනස දන්නේ. විදුලි පාඩම් සහ ඉලෙක්ට්‍රොනික පාඩම්. ET සිලබස් එකේ පුතේ 12 වසරේ 7 වෙනි පාඩමයි 13 වසරේ දෙවෙනි පාඩමයි කියන්නේ ඉලෙක්ට්‍රිකල් පාඩම්. එහෙම නැත්නම් විදුලි තාක්ෂණ පාඩම්. ඉලෙක්ට්‍රිකල්. පැහැදිලිද? 13 වසරේ 3 වෙනි පාඩම මූලික ඉලෙක්ට්‍රොනික තාක්ෂණ වේදය කියන පාඩම විතරයි ඉලෙක්ට්‍රොනික්ස් කොටසකට තියෙන්නේ. පැහැදිලිද? ගොඩාක් අය ඕක පටල ගන්නවා. ප්‍රතිරෝධක ධාරිත්‍රක ගැන එහෙම උගන්වද්දී හිතාගෙන ඉන්නේ ඉලෙක්ට්‍රොනික කියලා. ඒ ඉලෙක්ට්‍රිකල්. පැහැදිලිනේ? අපි තාම ඉලෙක්ට්‍රොනික පාඩමක් ඉගෙනගෙනම නැහැ. අපි ඉගෙනගෙන තියෙන එකම ඉලෙක්ට්‍රිකල් පාඩම තමයි මූලික විදුලිය. සහ සිලබස් එකේ තියෙන අනිත් එකම විදුලිය පාඩම තමයි විදුලි යන්ත්‍ර කියන්නේ. ඒකේ අනිත් පැත්තේ කතාව මේ පාඩම් දෙක දැන් ඉවර වෙනවනේ. මේක ඉවර වෙච්ච ගමන් සිලබස් එකේ තියෙන සමස්ත ඉලෙක්ට්‍රිකල් කොටස ඉවර වෙනවා. හරි? විදුලි යන්ත්‍ර පාඩම සාමාන්‍ය විභාගයට වැදගත් වීම. MCQ පේපර් එකේ හැම අවුරුද්දකම ඉලෙක්ට්‍රිකල් කොටස MCQ 14න් ප්‍රශ්න 4ක් විතර 3ක් 4ක් අතර ගන්න. සමහර අවුරුදු වල 3ක්, සමහර අවුරුදු වල 4ක්. 3ක් හෝ 4ක් මේ විදුලි යන්ත්‍ර පාඩමෙන් එනවා. ඊළඟට අනිවාර්ය ව්‍යුහගත රචනා ප්‍රශ්නයක්. හරිද? අනිවාර්ය ව්‍යුහගත රචනා ප්‍රශ්නයක් ගත්තාම සාමාන්‍යයෙන් 3 වෙනි ව්‍යුහගත රචනා ප්‍රශ්නේ 3න් එක කොටසක් මේකෙන් එනවා. සාමාන්‍ය රචනා පේපර් එකේ හරිද? රචනා පේපර් එකේ අනිවාර්යෙන් ප්‍රශ්නයකින් භාගයක් මේ විදුලි යන්ත්‍ර පාඩමට අදාළයි. ඒක පොඩි විශේෂත්වයක් තියෙනවා. සාමාන්‍ය අපි දන්නෝනේ ET පේපර් එකේ රචනා ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 6යිනේ. 6න් 4ක්නේ තෝරන්න තියෙන්නේ. ප්‍රශ්න හැදෙන්නේ කොහොමද? සිවිල් කොටසෙන් ප්‍රශ්න දෙකක් එනවා. ඊට පස්සේ මෙකැනිකල් කොටසෙන් ප්‍රශ්න දෙකක් එනවා. ඉලෙක්ට්‍රිකල් කොටසෙන් එකක් එනවා. ඉලෙක්ට්‍රොනික කොටසෙන් එකක් එනවා. ඉලෙක්ට්‍රිකල් ට්‍රොනික කියන සමස්ත කොටසෙන් දෙකක් එනවා. ඔය හැම කොටසකින්ම අඩුම තරම එකක් තෝරලා ලියලා තව එකක් තෝරන්න තියෙන්නේ. දන්න ඕනේ ඒක. එතකොට සාමාන්‍ය ඉලෙක්ට්‍රිකල් ට්‍රොනික කොටසේ එක රචනා ප්‍රශ්නයක් හැදෙන්නේ ඉලෙක්ට්‍රිකල් වලින්. ඒ කියන්නේ රචනා ප්‍රශ්න දෙකෙන් එකක් මේ පාඩම් දෙක එකතු කරලා හදපු ප්‍රශ්නයක්. හරිද? අනිත් සම්පූර්ණ රචනා ප්‍රශ්නේ මෙන්න මේ ඉලෙක්ට්‍රොනික තාක්ෂණ වේදය කියන පාඩමට අදාළයි. ඒ කියන්නේ දැන් මේක කම්ප්ලීට් කරාට පස්සේ විදුලි යන්ත්‍ර පාඩම කම්ප්ලීට් කරාට පස්සේ ඔයාට පුළුවන්කම ලැබෙනවා විභාග මට්ටමේ සම්පූර්ණ රචනා ප්‍රශ්නයක් සම්පූර්ණයෙන් ඉවර කරන්න. ඕක තමයි ඔයාට එහෙම ලැබෙන පළවෙනි ප්‍රශ්නේ. කම්ප්ලීට් කරන්න පුළුවන් රචනා පේපර් එකේ කම්ප්ලීට් කරන්න පුළුවන් ප්‍රශ්නේ විදියට ලැබෙන පළවෙනි ප්‍රශ්නේ වෙන්නේ ඉලෙක්ට්‍රිකල් එකක්. ඇයි? දැන් සිවිල් කොටසේ ප්‍රශ්න දෙක හැදෙන්නේ පාඩම් 4කින්. ගොඩනැගිලි පාඩම, ඊට පස්සේ බිම්මැනීම් පාඩම, ජල සම්පාදනයේ පාඩම, TDS පාඩම. පාඩම් 4න් භාගේ ඇවිල්ලා තමයි ෆුල් රචනා ප්‍රශ්න දෙක හැදෙන්නේ. දැනට ඔයා ඉගෙනගෙන තියෙන්නේ ගොඩනැගිලි විතරයි. අනිත් ටික ඔක්කොම 13. ඒ කියන්නේ ඔයාට තාම විභාග මට්ටමේ
සිවිල් ප්‍රශ්නයක් කරන්න බෑ. දැන් ඔය තියෙන ප්‍රශ්න කරාට ඒවා විභාග මාදිලිය නෙවෙයිනේ. එක්ක ගොඩනැගිලි පාඩමෙන් විතරමයි ප්‍රශ්නේ තියෙන්නේ. නේද? තේරෙනවනේ කියන කතන්දරේ. බොහෝ විට දැන් අපි ඔය දෙන පේපර් වල රචනා ප්‍රශ්න සම්පූර්ණයෙන් තියෙන්නේ ගොඩනැගිලි පාඩමෙන් විතරමයි. විභාගයට කවදාවත් ගොඩනැගිලි පාඩමෙන් විතරක් තනි ප්‍රශ්නයක් එන්නේ නැහැ. එන්නේ අර පාඩම් හතරෙන් දෙක එකතු කරලා. ඒ කියන්නේ දැන් ඔයාට තාම මොනවා බෑද? විභාග මාදිලියේ විභාගයට ගැලපෙන ප්‍රශ්න කරාට විභාග මාදිලියේ සිවිල් ප්‍රශ්න කරන්න බෑ. මෙකැනිකල් වල තාම නිෂ්පාදනතා දැන් සාමාන්‍ය ප්‍රශ්න දෙක හැදෙන්නේ ඔටෝමොබයිල් පාඩමයි තරල යන්ත්‍ර පාඩමයි එකතු කරලා එක ප්‍රශ්නයයි නිෂ්පාදන පාඩමෙන් එක ප්‍රශ්නයයි. මතකයිනේ? එතකොට තාම නිෂ්පාදන ඉවර නෑ. හැබැයි නිෂ්පාදන තාක්ෂණ වේදේ ඉවර වෙච්ච ගමන් මොකද වෙන්නේ? අන්න එක රචනා ප්‍රශ්නයක් නිෂ්පාදනයෙන් අනිවාර්යෙන් ප්‍රශ්නයක් එනවා. ඒක ගොඩ දාන්න පුළුවන්. හැබැයි තරල යන්ත්‍ර ඉවර වෙනකන් ඔටෝමොබයිල් එකත් එක්ක බැඳෙන ප්‍රශ්නේ සම්පූර්ණයෙන් කරන්න බෑ. විදුලිය පැත්තට ගියාම විදුලියේ මූලික විදුලියයි විදුලි යන්ත්‍රයි එකතු වෙලා එක ප්‍රශ්නයක් හැදෙනවා. මේක ඉවර වුණාම තමයි මේ සම්පූර්ණ ප්‍රශ්නේ ගොඩ දාන්න පුළුවන් වෙන්නේ. ඉලෙක්ට්‍රොනික පාඩම සම්පූර්ණයෙන් ඉවර වුණාම තමයි ඉලෙක්ට්‍රොනික ප්‍රශ්නේ ගොඩ දාන්න පුළුවන් වෙන්නේ. හරිනේ? ඒ කියන්නේ මේක අර මේ පාඩම ඉගෙනගෙන ඉවර වෙනකොට විභාගයට සැලකිය යුතු මට්ටමක අර කොටස් සම්පූර්ණ වීමක් සිද්ධ වෙනවා. එතකොට මේකේ මේ තමයි විභාග වැදගත් කරනවා. ප්‍රැක්ටිකල් ගත්තාම මෙහෙම පොඩි කේස් එකක් තියෙනවා පාඩමේ ප්‍රැක්ටිකල් වල. මේ පාඩම ගත්තාම පාඩම ඇතුලේ සිලබස් එකට අදාළව ප්‍රැක්ටිකල් 3ක් තියෙනවා. හරිද? නිකන් කිව්වොත් එහෙම සිංගල් පේස් මෝටර එක භ්‍රමණ දිශා මාරු කරලා පෙන්වන්න තියෙනවා. සිංගල් පේස් ධාරිත්‍රක ආරම්භක වර්ගයේ මෝටරය. කියන්නේ මේ ෆෑන් මෝටරයක් වගේ එකක් අරගෙන ඕකේ අර දඟර ටිකේ සප්ලයි ටික හරියට සෙට් කරලා ක්‍රියාත්මක කරලා පෙන්වන්න තියෙනවා. ධාරිත්‍රක ආරම්භක වර්ගයේ මෝටරයක අග්‍ර නිවැරදිව අඳුනගෙන සම්බන්ධ කරලා පෙන්වන්න තියෙනවා. තෙකලා මෝටරයක භ්‍රමණ දිශා මාරු කරන්න තියෙනවා. ওই ප්‍රැක්ටිකල් තුන මේ පාඩමට අදාළව තියෙනවා. ওই ප්‍රැක්ටිකල් තුනම 2015 16 අවුරුදු දෙකේ ලිස්ට් එකේ ප්‍රැක්ටිකල් විදියට තිබ්බා ළමයින්ට කරන්නත් ආවා. අවුරුදු ගණනාවක් ඕක ආයේ ප්‍රැක්ටිකල් වලට ආවේ නැහැ. හැබැයි 2023 සහ 24 නැවත ඒ සම්පූර්ණ ප්‍රැක්ටිකල් එකම නොවුනත් ඊට ආසන්න ළඟින් යන මට්ටමේ ෆෑන් මෝටරයක් තියලා ඒකේ කොයිල් ටික අඳුර ගන්න තියලා චූටි ප්‍රැක්ටිකල් කෑල්ලක් මේ අවුරුද්දේ එකතු කරලා තිබ්බා. කලින් අවුරුද්දේ තිබ්බා 23 තිබ්බා 24 තිබ්බා. එතකොට මේක සාමාන්‍ය දැන් අවුරුදු 6-7කින් විභාගයට ප්‍රැක්ටිකල් විදියට වැදගත් නොවිච්ච පාඩමක්. හැබැයි දැන් සාමාන්‍ය ප්‍රැක්ටිකල් ලකුණෙන් අපි දුම් ප්‍රැක්ටිකල් 1 ලකුණෙන් 4න් එකකවත් ලකුණු ප්‍රමාණයක් මේ පාඩමෙන් ප්‍රැක්ටිකල් වලට එනවා. එතකොට සාමාන්‍ය MCQ 4යි කියන්නේ ලකුණු 2.8ක් විතර. C. මෙතන ස්ට්‍රක්චර් එකෙන් 3න් 1යි කියන්නේ ආසන්නව 1 ලකුණක් විතර. මෙතන ආසන්නව 2.5ක් විතර. ප්‍රැක්ටිකල් එක ගත්තාම එතනත් ලකුණු 2ක් විතර. සමස්ත පාඩමේ ලකුණු එකතුව ගත්තාම මෙතන 6යි 7යි ලකුණු 8ක් 9ක් අතර ප්‍රමාණයක් ආසන්නව 9ක්. මම අඩුම තියලානේ කතා කරේ. ආසන්නව ලකුණු 9ක් විතර විභාගයට එකතු වෙන පාඩමක්. හැබැයි මෙහෙම සීන් එකක් තියෙනවා. ලකුණු 9ක් කිව්වහම ලොකු පාඩමක්නේ. මේක ඉගෙන ගන්න තියෙන දේවල් ලකුණු 9කට වඩා බරයි. මේක ඉගෙන ගන්න දේවල් මේ ලකුණු 9 මෙහෙම තිබ්බට ඉලෙක්ට්‍රොනික පාඩමේ සහ ඉලෙක්ට්‍රිකල් පාඩමේ අනිත් කොටස් වලටයි SFT වල විද්‍යුතීය චුම්බකත්වයේ කියන පාඩමට අදාළ පැහැදිලි කිරීම වලටයි ඍජුව බලපෑම් ඇති කරන පාඩමක්. කියන්නේ ඍජු ලකුණු 9ක් වුණාට සමස්ත සිලබස් එකයි SFT වල කතන්දරේ ඔක්කොම එකතු කරලා ගත්තාම ලකුණු 15ක විතර වැදගත්කමක් තියෙනවා මුළු පේපර් වලට. පැහැදිලිනේ? හරි. මොනවද පාඩමේ ඉගෙන ගන්න තියෙන්නේ? පාඩම පුතේ ප්‍රධාන කොටස් දෙකයි. 9ෙන්ම තියෙනවනේ. පාඩම ප්‍රධාන කොටස් දෙකයි. එකක් අපි කියනවා විදුලි යන්ත්‍ර පාඩම. විදුලි යන්ත්‍ර කොටස. එකක් අපි කියන්නේ විදුලි යන්ත්‍ර කොටස. හරිද? අනිත් එක අපි කතා කරන්නේ බල පද්ධති කොටස.
ඔය ගොඩාක් අය උගන්වන්නේ ඕකේ මේ කෑල්ල විතරයි. මේ කෑල්ල ටිකක් උගන්වනවා හොරයි ඊට කරන ගුරුවරු. හේතුව ඇයි? මේ කෑල්ලේ උගන්වන්න තියෙන ඒ වලින් 90%ක් විතරම උසස් පෙළ භෞතික විද්‍යාවේ උගන්වන සිද්ධාන්ත. ඒ කියන්නේ මේ ET පේපර් එකේ විදුලි යන්ත්‍ර පාඩම ගත්තාම විදුලි යන්ත්‍ර පාඩමේ 90%ක් විතර මේ කොටස A level physics වලට සමාන කතන්දර ටිකක් උගන්වන්න තියෙනවා. ඒ කියන්නේ සරලවම A level physics පාඩමක් ඉගෙන ගන්නවා වගේ. ඒකේ කතන්දරේ දැන් ඔයාලා physics පාඩම් කියලා જાතියක් ඉගෙන ගන්නවනේ කොයිද ඉගෙන ගන්නේ? SFT වල. ඒ උඹලා ඇත්තටම ඉගෙන ගන්නේ physics නෙවෙයි ඈ. physics බෙදීම 10 වගේ තමයි ඔය ඉගෙන ගන්න. දැන් බලන්න එන සීන් එකේ physics කැලේ ටික නම් හැදුවා වගේ කියනවනේ. හරි. ඔය ඉගෙන ගන්න physics බෙදීම 10 විතර. තාපය බලය ඉගෙන ගන්නවනේ. එන ගොම්පාට චූටි දේ කියන්නේ සබ්ජෙක්ට් එක චොරයි කියලා නෙවෙයි මේ කියන්නේ. අර ඉතින් ටෙක් කරන එකෙට සිවිල් ඉගෙන ගන්න ඕනේ, මෙකැනිකල් ඉගෙන ගන්න ඕනේ, ඉලෙක්ට්‍රිකල් එලෙක්ට්‍රොනික ඉගෙන ගන්න ඕනේ, කොමන් සෙක්ෂන් එකේ ඒවා ඉගෙන ගන්න ඕනේ, කෙමිස්ට්‍රි ඉගෙන ගන්න ඕනේ, ෆිසික්ස් ඉගෙන ගන්න ඕනේ, මැත්ස් ඉගෙන ගන්න ඕනේ, IT ඉගෙන ගන්න ඕනේ. ඒ අර ඔක්කොම එකතු වෙදී හැම එකම හෙන බරට දාන්න බෑනේ. එහෙනම් ඔයාලට අර ෆිසික්ස් වලින් 10න් එකක් විතර කැලේ ටිකක්. කෙමිස්ට්‍රි වලින් 10න් එකක් විතර කැලේ ටිකක්. SFT වල තියෙන IT නම් 100න් එකක් විතර කැලේ ටිකක්. එකතු කරලා තනි සබ්ජෙක්ට් එකක් හදනකොට එහෙම ලොකු බරක් දෙන්න බෑනේ. ඒ හින්දා ඔයා ඔය A level SFT වල ඉගෙන ගන්න ෆිසික්ස් ගානෙන් හිතන්න එපා මේක. මේ මං කිව්වේ මොන ෆිසික්ස් වලින් 90%ක්ද? උසස් පෙළ මැත්ස් හරි සයන්ස් හරි කරන ළමයෙක් ඉගෙන ගන්න ෆිසික්ස් වලින් මේ කොටසට අදාළව ඉගෙන ගන්න 90%ක්ම ඔයාට එලෙසම ඉගෙන ගන්න තියෙනවා. එහෙම කියලා සැහැල්ලුවෙන් හිතන්නත් එපා 90%යිනේ 10ක් හරි අඩුයි කියලා. A level physics කරන ළමයෙක් ඉගෙන ගන්නේ නැති තව 100ට නිකන් 200ක විතර කැලී ටිකක්. ඒ වගේ තව දෙගුණයක විතර කැලී ටිකකුත් A level ET වලදී විතරක් ළමයි ඉගෙන ගන්නත් තියෙනවා. පැහැදිලිද? ඒ කියන්නේ සරල කතන්දරයක් මම කියන්නම්. විදුලි යන්ත්‍ර පාඩම හරියට ඉගෙන ගද්දී ඔයා ඉගෙන ගන්න විදුලි යන්ත්‍ර පාඩම A level physics වල තියෙන විද්‍යුතයේ පාඩමකටත් වඩා ඇත්තටම සංකීර්ණයි. ඒක මම සාධාරණව කියන්න පුළුවන් නේ. මම A level physics කරලත් තියෙනවා, A level ET කරලත් තියෙනවා. ඒ හින්දා ඒක දන්නවනේ. දැන් බොරුවට කියන්න බෑනේ මම මේ A level physics කරලා නැතුව මෙතනට ඇවිල්ලා A level physics ගැන කිව්වොත් චොරනේ. හරිද? ඒතර A level physics වල තියෙන විද්‍යුතයේ චුම්බකත්වයේ කොටසේ තියෙන ඒ වලින් 90%ක් එක්ක ප්‍රැක්ටිකල් දේවල් බරතොගයක් මේක ඉගෙන ගන්න. එහෙනම් මේක සංකීර්ණයි. පටන් ගන්නකොටම කියලා පටන් ගන්න. හරි. මොනවාද විදුලි යන්ත්‍ර පාඩමේ ඉගෙන ගන්න? දැන් පාඩම කොටස් දෙකයිනේ. විදුලි යන්ත්‍ර බල පද්ධතිය. විදුලි යන්ත්‍ර කොටස ගත්තහම මේකෙදි පුතේ අපි සරලව කතා කරොත් ඉගෙන ගන්නේ විදුලියෙන් ක්‍රියාත්මක වන යන්ත්‍ර සහ විදුලි උත්පාදනය කරන යන්ත්‍ර ගැන. ප්‍රධාන වශයෙන් ගත්තහම විදුලියෙන් ක්‍රියාත්මක වන යන්ත්‍ර විදියට මෝටර් විදුලි මෝටර් ගැන ඉගෙන ගන්න. හරිද? ඊට පස්සේ ඉගෙන ගන්නවා විදුලි උත්පාදනය කරන යන්ත්‍ර විදියට විදුලි ජනක ගැන ඉගෙන ගන්නවා. ජෙනරේටර්ස් ගැන ඉගෙන ගන්නවා. හරිද? ඊට පස්සේ විදුලිය හුවමාරු කරද්දී භාවිත කරන පරිණාමක ගැන ඉගෙන ගන්නවා. චුට්ටයිනේ. ජෙනරේටරේ ගැනයි මෝටර් ගැනයි පරිණාමක ගැනයි තුන් දෙනා ඉගෙන ගන්න. හැබැයි ඉගෙන ගන්න කැලේ ටික බලමු ඈ. මෝටර් ගත්තාම මෝටරයකට අදාළ භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත සහ ඒවල ගණනය කිරීම. ඒ කියන්නේ A level physics ළමයෙක් ඉගෙන ගන්නවා මොනවාද? ඔයා O level වලත් ඉගෙන ගත්ත ඒවා කැලලකුත් තියෙනවා. ෆැරඩේ නියමය. මැක්ස්වෙල්ගේ කස්කුරුප්පු නියමය. ෆ්ලෙමින්ගේ වමත් නීතිය, සුරත් නීතිය. ලෙන්ස්ගේ නියමය. ලෙන්ස් නියමය මම හිතන්නේ SFT වලවත් නැහැ. ඒක තියෙන්නේ A level physics වල විතරයි. ලෙන්ස්ගේ නියමය. හරි. ඒ වගේ භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත ටිකක්. ඊට පස්සේ අන්‍යෝන්‍ය ප්‍රේරණය, විද්‍යුත් චුම්බක ප්‍රේරණය, විද්‍යුත් ගාමක බලය. ඔන්න ඔහම භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත ටිකක් ඉගෙන ගන්නවා ගණනය කිරීම සහිතව. ඒ කියන්නේ
මෝටරයක ක්‍රියාව පැහැදිලි කරන භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත ඒවල ගණනය කිරීම. ජනකයක ක්‍රියාව පැහැදිලි කරන භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත ඒවට අදාළ ගණනය කිරීම. පරිණාමකයක ක්‍රියාව පැහැදිලි කරන භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත සහ ඒවල ගණනය කිරීම. ඔයාලගේ SFT පාඩම මේ පාඩමෙන් 10න් 1යි විද්‍යුතයේ චුම්බකත්වය. පැහැදිලිද? හරි. එතකොට මේ තුනම ඉගෙන ගන්න. මේ තුනටම අදාළ භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත ටික ඉගෙන ගණන් හදනවා. ඔය තමයි ෆිසික්ස් ළමයින්ගේ තියෙන කෑල්ල. ඔච්චරයිනේ. ET කරන ළමයින්ට මොනවද ඊට වැඩිපුර තියෙන්නේ? ප්‍රායෝගිකව එදිනදා ජීවිතයේ ඉංජිනේරු ශාස්ත්‍රවල පාවිච්චි කරන මෝටර් වර්ග. උදාහරණයක් නිකන් කියාගෙන යන්නම්කෝ. තියෙනවා මෙහෙම. මෝටර් තියෙනවා ප්‍රධාන වර්ග තුනක්. එකක් සරල ධාරා මෝටර්. ඊට පස්සේ තියෙනවා ප්‍රත්‍යාවර්ත ධාරා මෝටර්. ඊට පස්සේ තියෙනවා සාර්ව මෝටර්. නිකන් කියන්නේ යන්නේ. ප්‍රත්‍යාවර්ත ධාරා මෝටර් කියන්නේ AC කරන්ට් එකෙන් වැඩ කරන මෝටර්. සරල ධාරා මෝටර් කියන්නේ DC කරන්ට් එකෙන් වැඩ කරන මෝටර්. සාර්ව මෝටර් කියන්නේ මෝටරේට ඕනේ නම් AC දෙන්න පුළුවන්. ඕනේ නම් DC දෙන්න පුළුවන්. මෝටරේ කිසිදු වෙනසක් නොකර. එහෙම මෝටරුත් තියෙනවා. එතකොට අපි ඔය සරල ධාරා මෝටර් වල හෙන වර්ගීකරණයක් තියෙනවා. ප්‍රත්‍යාවර්ත ධාරා මෝටර් වල මොනවද තියෙනවද? තනි කලා මෝටර්, ඊට පස්සේ තෙකලා මෝටර්. තනි කලා එකේ ප්‍රේරණ මෝටර්, සම්මුහෘතක මෝටර් හෙන්න වර්ගීකරණයක් තියෙනවා. සාමාන්‍ය වර්ගීකරණය ලියන්න ගත්තොත් මට මේ බෝඩ් තුනම ඕනේ. හරිද? උගන්නන්න තියෙනවා. ඔය හැම මෝටරේම ඇතුළත සැකැස්මේ වෙනස්කම්. ප්‍රැක්ටිකල් ඈ. ඇතුළත සැකැස්මේ වෙනස්. බය කරනව නෙවෙයි මේ ඈ. තියෙන එක ඇත්තට කියන්න එපේ. ඒ කියන්නේ මරු පාඩම සුපිරි එකක්. ඒ කියන්නේ ඔලු හැදෙන පාඩම. මේ මෝටර සියල්ලම වැඩ කරන විදිය, ඇතුලේ තියෙන වෙනස්කම්, කොහොමද ප්‍රේරණ මෝටරයක් සම්මුහෘතකකින් වෙනස් වෙන්නේ? ඒකේ විදුලි උත්පාදනය වෙන්නේ හෝ නේද? මෝටරයක් නම් චාලක ශක්තිය උත්පාදනය වන විදිය සියල්ල උගන්වනවා. පැහැදිලිද? ජනක එකත් එහෙමයි. ජනකත් අර වගේම පත වර්ගීකරණයක් තියෙනවා. ඒ හැම ජනක වර්ගයකම විදුලි උත්පාදනය කරන ක්‍රමය ඇතුලේ වෙනස්කම් කතා කරනවා. ඊට පස්සේ පරිණාමක ට්‍රාන්ස්ෆෝමර් වර්ග 6-7ක් තියෙනවා. ওই වර්ග 6-7 භාවිතය සහ සැකැස්මේ වෙනස්කම්. දැන් කියවන්නේ කතා කරනවා. හරිද? ওই ටික කතා කරනවා. එතකොට විදුලි යන්ත්‍ර කෑල්ල ඉවරයි. දැන් මම මේ මෙච්චර කියපුවා තියෙනවද කියලා බලන්න ඕන නම් මොකද කරන්නේ? ඉන්ටර්නෙට් එකේ තියෙනවනේ ටීචර් ගයිඩන්ස් එක, සිලබස් එක අරන් කියවලා බලන්න ලබන සතියෙන්න කලින්. හරිද? මේ තමයි විදුලි යන්ත්‍ර කෑල්ල. අහගෙන ඉන්න. බල පද්ධති කියන කොටස පාඩමේ දෙවෙනි අදියර. මේක ටිකක් සරලයි. ආසාවෙන් වැඩේ කරන්න පුළුවන් කෑල්ල. මේකේ උගන්වන්නේ ලංකාවේ තියෙන විදුලි බලාගාර. සමස්ත ලෝකයේ තියෙන විදුලි උත්පාදන ක්‍රම. ඊට පස්සේ ලංකාවේ තියෙන බලාගාර. ඒ හැම බලාගාරයකම කොහොමද විදුලි උත්පාදනය කරන්නේ? සූර්ය විදුලි බලාගාරයක කොහොමද විදුලි උත්පාදනය කරන්නේ? ඒක කොහොමද ප්‍රධාන ජාලයට එකතු කරන්නේ? සුළං විදුලි බලාගාරයක් කොහොමද වැඩ කරන්නේ? ඩීසල් හරි දැවිතෙල් හරි බලාගාරයක් කොහොමද වැඩ කරන්නේ? ඇතුළත සැකස්ම කොයි වගේද? පැහැදිලිනේ? ඊට පස්සේ ජල විදුලි බලාගාරයක කොටස් වැඩ කරන විදිය. බලාගාර සෙට් එකක් ගැන ඉගෙන ගන්නවා. හරි? ඊට පස්සේ බලාගාරයක උත්පාදනය කරන විදුලිය. අර අපි දැන් නිකන් අර දල සටහනක් යන්නේ. ඉස්සල්ලාම ජනන උපවලට යනවා, ඊට පස්සේ ජාල උපවලට යනවා, ඊට පස්සේ ප්‍රාථමික උපවලට යනවා, ඊට පස්සේ බෙදා හැරීම් උපවලට ගිහින් බෙදා හරිනවා කියලා කතන්දරය. අන්න ඔය සමස්ත කතන්දරේ පුළුල්ව ඒක ඇතුලේ වෙන වැඩෙත් එක්ක සම්පූර්ණ කතාව උගන්වනවා. හරිනේ? ඊට අමතරව අන්තිම වශයෙන් ඒ බල පද්ධති වල විදුලි බෙදා හැරීම උගන්වලා විදුලි ආශ්‍රිත ආරක්ෂිත පූර්වෝපායන් කියලා කැලලක් උගන්වනවා. ඔය ටික ඉගෙනුවාම පාඩම සම්පූර්ණයෙන් ඉවරයි. කතන්දරේ පැහැදිලිද? ආසන්නව පාඩම ඉවර කරන්න පීරියඩ් 68ක පාඩමක්. ආසන්නව තියරි පන්ති අපි පැය 3ක විතර උගන්වන පන්ති විදියට ගත්තොත් මාස 2කමාරක් විතර යනවා. රිවිෂන් එකේ මේ පාඩම ගෙනලා තියෙන හින්දා සාමාන්‍යයෙන් ඔය මාස 3ක විතර හිමින් ඉගෙනුවොත් පාඩමක් අපි
තියරි රිවිෂන් පන්තියේ මේක ගේන හින්දා සාමාන්‍යයෙන් උදේ රිවිෂන් පන්තියක වැඩිපුර වැඩක් කරනවනේ. උදේ සාමාන්‍යයෙන් 8:00ට පටන් ගත්තාම ඕක 1 විතර වෙනකන් ඇදෙන නිසා අපි හිතමු 12 කියලා. සාමාන්‍ය රිවිෂන් පන්තියක අපිට පුළුවන් වෙයි ඕක මාස 2කින් ඉවර කරන්න. කියන්නේ මාර්තු මාසය සහ අප්‍රේල් මාසය ඉවර වෙද්දී මේ පාඩම ඉවර කරන්න පුළුවන් වෙයි. පැහැදිලිනේ? එහෙනම් ලකුණු 9ක් විතර A level වලට එන ප්‍රැක්ටිකල් 3ක් තියෙන පාඩමක් පාඩමේ අන්තර්ගතය ඕක. සිද්ධිය පැහැදිලිනේ? හරි. එහෙනම් ලියා ගන්න මාතෘකාව විදුලි යන්ත්‍ර බල පද්ධති. විදුලි යන්ත්‍ර බල පද්ධති. ටියුට් එක දෙන්නම් ඈ. ටියුට් එක එයි කියලා තමයි චුට්ටක් ප්‍රමාද කර කර බලාගෙන හිටියේ. අවසාන ෆිනිෂින් වැඩ ටික තියෙනවා. මොකද ටියුට් එක ටිකක් බර එකක්. දැන් ඔයාලට නිෂ්පාදන තාක්ෂණයේ ටියුට් එකක් හම්බුණානේ. පිටු 40 ගානක. මේ පාඩමේ මම හිතන ටියුට් එකේ කොළ ගාන 60ක් විතර එනවා. හරි දැන් අච්චු පොතක ලයින් එකට තියෙන්නේ. ඒ හින්දා අර ඒක ගොඩක් අවසාන කට් කරන්න විතරයි තියෙන්නේ. කට් කරලා දුන්නේ නැත්නම් කැතයි පොත. දෙන එක ලස්සනට දෙන්න එපේ. ඒ හින්දා තමයි මේ වෙලා යනවා. ඒ හින්දා ඕම්ම වැඩේ ඉවර කරලා ලබන සතියේ උදේම ටියුට් එක දෙන්නම්. හරි? එහෙමනම් පුතේ ලියා ගන්න මෙහෙම. විදුලි යන්ත්‍ර බල පද්ධති කියලා මාතෘකාව ලියවනම් මෙහෙම ලියන්න. ඉංජිනේරුමය ශාස්ත්‍රයන් තුල ඉංජිනේරුමය ශාස්ත්‍රයන් තුල ඉංජිනේරුමය ශාස්ත්‍රයන් තුල භාවිත කරනු ලබන භාවිත කරනු ලබන විදුලියෙන් ක්‍රියාත්මක වන විදුලියෙන් ක්‍රියාත්මක වන හා විදුලි උත්පාදනය කරන යන්ත්‍ර සම්බන්ධවත් ශ්‍රී ලංකාව තුල විදුලි උත්පාදන බලාගාරවල පවතින සැකැස්ම හා බලාගාරයේ සිට විදුලි සම්ප්‍රේෂණය කරන ආකාරය පිළිබඳව මෙම ඒකකයේදී අධ්‍යයනයට නියමිතය.
හරි නේද පුතේ? ආ. ඊට පස්සේ ප්‍රධාන අනුමාත්‍රකාවක් ලියා ගන්න විදුලි යන්ත්‍ර. ප්‍රධාන අනුමාත්‍රකාවක් ලියා ගන්න විදුලි යන්ත්‍ර. විදුලි යන්ත්‍ර. ඊට පස්සේ ලියා ගන්න ඒකට අදාළව නිදා ගන්න එපා. ඇහැරලා ඉන්න ඕනේ. විදුලි යන්ත්‍රයකට ලියා ගන්න මෙම කොටස යටතේදී විදුලි යන්ත්‍ර ලෙස මෙම කොටසේදී විදුලි යන්ත්‍ර ලෙස විදුලි ජනක කමාදලා ලියා ගන්න. විදුලි ජනක විදුලි මෝටර් හා විදුලි මෝටර් හා පරිණාමක වලට අදාළ විදුලි මෝටර් හා පරිණාමක වලට අදාළ භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත කමාවක් ගණනය කිරීම කමාවක් කියලා ලියන්න එපා. ගණනය කිරීම ලිව්වද කමාවක් කියලා? ලිව්වද? ඇත්තටම ලිව්වද? හොඳයි. ගණනය කිරීම සැකැස්ම කමාවක් සැකැස්ම ක්‍රියාකාරීත්වය හා දෝෂ නිරාකරණය පිළිබඳව මෙම කොටසේදී අධ්‍යයනය කිරීම නැත්නම් දෝෂ නිරාකරණය පිළිබඳව අධ්‍යයනයට නියමිතය. හරිනේ? දැන් තේරෙනවනේ සිද්ධිය. මේ පාඩමේ ඉගෙන ගන්න තියෙන හරය දල වශයෙන් තේරුණානේ. හරි. දැන් මම කියන්නේ ඕකේ ඉස්සල්ලාම ඉගෙන ගන්න ඕනේ මෝටර් ජනක පරිණාමක කියන සෙට් එක ගැන කියලා දෙන්න කලින් ඒවට අදාළ වන භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත ටික. හරිද? අපි ඉස්සල්ලාම අද දවසේ මේ වැඩෙන් පටන් ගමු. නිදිමත ඒ වගේ ඉන්න එපා. දැන් උඹලමයි කිව්වේ පාඩම් පටන් ගමු කියලා. ඊට පස්සේ පත බෑවිලා බුදි. අමාරුද? අමාරුයි? කොහෙද අමාරුව? ඈ? එහෙම තමයි ළමයි. ඉතින් මේක අමාරුයි තමයි. හරිද? ඒ ලෙවල් කියන්නේ තරංගයන්නේ. තරංගය ඇතුලේ ලේසි වෙන්න බෑනේ. ලේසියෙන් වැඩේ කරන්න ගියොත් වැඩේ කියලා වෙනවා. ඇයි ඒ? නිකන් සරලව හිතන්නකෝ. 18000කින් 2500ක් තෝරන තරංගයක් මේ තියෙන්නේ. 18000කින් 2500ක් තෝරන තරංගයක් තියෙන්නේ. ඇත්තරම එච්චර තරංගකාරීත්වයක් නැත්තම් අපි ඇත්තරම මේ පන්ති කරන විදිය වැරදි. ඇයි? සාමාන්‍ය ළමයෙක් එක දිගට ඔලුවට යන්නේ විනාඩි කීයක දේවල් විතරද? 40යි 45යි සාමාන්‍යයෙන් මිනිස්සෙගේ මොළයට එක දිගට දරා ගන්න පුළුවන් ධාරණ ශක්තිය තියන්න පුළුවන් විනාඩි 45යි. ඒ හින්දා තමයි ඉස්කෝලේ විනාඩි කීයටද පීරියඩ් කඩන්නේ? 40න් 40ට කඩනවා.
හැබැයි මේ විනාඩි 40ක් ඉගෙනගෙන දවසම ඉතුරු ටික නිකන් ඉන්න නෙවෙයි කියන්නේ. සෑම විනාඩි 40කටම වරක් විනාඩි 5ක බ්‍රේක් එකක් ඔළුවට දෙන්න ඕනේ. මේ දෙන්නේ ඒක තමයි. මොන හරි කයියක් ගහලා කරන්නේ ඒක තමයි. පැහැදිලිද? නැත්තම් ඇත්තටම ඔළුවට යන්නේ නෑ. හැබැයි ඇත්තම කතන්දරේ විනාඩි 40 ගානේ වුණත් එක දිගට ළමයෙක්ට ඉගෙන ගන්න පුළුවන් දවසක් ඇතුලේ කියන්නේ ඵලදායී ඉගෙනීම පැය 6යි. ඔයා පාඩම් කරන එක නෙමෙයි මේ කියන්නේ. මොනවා හරි දෙයක් අහගෙන ඉඳලා ඔළුවට දා ගන්න සිද්ධිය. ඒක තමයි මේ කේස් එක වගේ දැන් හිතනෝනේ. තොපේ සමහර උන් පැයක්වත් අහගෙන ඉන්නේ නැහැ පැය 8ක පන්තියේ හිටියට. එම් කේස් එකක් තියෙනවනේ. සාමාන්‍ය ළමයිගේ කැපැසිටි එක පැය 6යි. පැය 6කට වඩා උගන්වනවා කියන්නේ හෙම්බත් වෙලා ඉන්නේ. මොලේ වෙහෙසවලානේ ඉන්නේ. සාමාන්‍ය දැන් ඔයාලට පැයක විතර නිින්දක් ඕනේ. දැන් මේක ලංකාව ඇතුලේ එහෙම නිදාගෙන කොට දාන්න පුළුවන් එකක් නෙවෙයිනේ. තේරෙනවනේ කියන කතන්දරේ. අර සරල කතන්දරේ කියන ලංකාව ඇතුලේ ජීවත් වෙන්න හරි අමාරුයිනේ. ඔක්කොම තරංගකාරීත්වය වැඩි. ඔක්කොම අපහසුකම් වැඩි. දැන් ඉතින් කරන්න දෙයක් නැහැ නේ. ලංකාව ඉපදිලා ඉවරයිනේ. හරි. දැන් ලංකාවේ A level කරන එකෙක් බවට පත් වෙලත් ඉවරයි. දැන් මේ සිස්ටම් එක ඇතුලේ දුවන්න වෙනවනේ අපිට. ඒ දුවන්න වෙද්දි 18000කින් 2500ක් තෝරන තරගෙට දවසට පැය දෙකක් පන්ති කරලා ඉවරලා උඹලා ගෙදර යවලා ආතල් එකේ ඉඳලා මේක කොට දාන්න බෑ. පැහැදිලිනේ කියන කතන්දරේ. ඒ ඉඳදී මේකට ඔට්ටු වෙන්න වෙනවාමයි ඈ. කැමැත්තෙන් හෝ අකමැත්තෙන්. දරාගෙන ඉන්න ටික දවසක් යනකොට ඕකට මොකද වෙන්නේ? පුරු වෙනවා. ඔය විභාගයේ අන්තිම මාස 3-4 එනකොට සමහරට මම නයිට් ක්ලාස් එකකුත් දානවා. ආසයි නේද? දැන් වලට එන හිනාවක් ගියානේ නයිට් ක්ලාස් කිව්වම. ඇයි ඒ? වල රැට ආතල් ගන්න පුළුවන් කියලා හිතානේ. එන්නකෝ. දැන් ওই 24 අය ඉලක්කලටත් කරානේ අපි. හවස 6 උදේ 6. හරිද? ඊළඟට සාමාන්‍යයෙන් අපි නයිට් ක්ලාස් එකක් දැන් මං 25 පන්තියට නම් එහෙම උදේ 6 හවස 6 පන්තියක් හවස 6 උදේ 6 පන්තියක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද එහෙම කරලා මදි. හරි. එහෙනම් සාමාන්‍යයෙන් ඔය අන්තිම මාස 3 විතර දාලා සඳුදා උදේ 7:00මාරට විතර පන්ති පටන් අරන් රෑ 9ට විතර ඉවර කරන වැඩක් හදන්න වෙයි. ඒක තීරණය වෙන්නේ උඹලා මේ මාස දෙක තුන කොහොමද වැඩ කරන්නේ කියන එක මත. උඹලා ගෙදරින් වැඩ කරන්න ඕන ටිකත් කරලා ඇවිල්ලා නැත්තම් මට සිද්ධ වෙනවා ඒ ටික මොනවා කරන්නද? පන්ති ඇතුලේ කරවන්න. ඒකයි කේස් එක. මං හෙන ආසයි කලින් ගෙදර ගිහලා දෙකට විතර පන්ති ඉවර කරලා දවල් තියා නිකන් නාලා කාලා සැපක් අරගෙනනේ ගෙදරට වෙලා ආතල් එකේ ඉන්න. තොපිට අනිත් ඒවා වලට කුපා ටිකක් හොඳට ඔළුවේ තියෙනවා ඉතින්. හරිද? මං එන ආසයි දෙකට විතර පන්ති ඉවර කරන්න. කරුමේ මොකද වෙලා තියෙන්නේ? තොපි ඉතින් ගෙදරින් වැඩ කරන්නේ නේ. අතිබෞතරේ ගෙදරින් වැඩ කරන්නේ නැහැ. මට පන්තියෙන් වැඩ කරන්න ඕන. මගේ ජොබ් එක නෙමෙයි. මගේ ජොබ් එකට කෙලව ගන්න මං කැමති නෑනේ. දැන් තොවේ පන්තියේ රිසල්ට් අඩු වුණොත් එහෙම ඊළඟ අවුරුදු වල පොඩි උන් බලනවනේ අරුගේ රිසල්ට් නෑ කියලා. එතකොට උඹලා කවුරුත් ඇවිල්ලා ඉදිරිපත් කරනවා නෑ යකෝ අපේ රිසල්ට් අඩු අපේ තියෙන කාලකන්ණි එකමට කියලා මොකෙක් හරි ඉදිරිපත් වෙන්නේ නෑනේ මොකෙක්වත්. නෑනේ. උඹලා සේප් එකේ මාරු වෙනවනේ දැන් රිසල්ට් අඩු ගියාම සමහර උන් රිසල්ට් කියන්නේත් නෑ. එහෙනම් මට සිද්ධ වෙනවනේ මගේ ජොබ් එක රැකගන්න. මං කවදාවත් ළමයින්ට ආදරයට උගන්වන්නේ නැහැ. ඒ කියන්නේ අර එහෙම බොරු කතා කියන්නේ නැහැ. මම මේ අතිරේක පන්තියක් හරි නයිට් ක්ලාස් එකක් හරි දාන්නේ ළමයින්ට ආදරයට නන් නෙවෙයි. උඹලා ඉගෙන ගන්න නැති හින්දා දුක හිතිලා නෙවෙයි. උඹලා ගැන පට්ට අනුකම්පාවක් හිතිලත් නෙවෙයි. මං හිතන්නේ ටියුෂන් කරන එක ගුරුවරයෙක්වත් එහෙම කරන්නේ නැහැ. එහෙම කරනවා කියලා කියනවනම් ඒක බොරු. ඒක පට්ට බොරුවක්. හැබැයි මෙහෙම එකක් තියෙනවා. බිස්නස් එක කාල පැවැත්ම තීරණය වෙන්නේ Taman එළියට දෙන අවුට්පුට් එක කොච්චර හොඳයිද කියන එක මත. ඒක තමයි ඇත්ත. ඔය මන් නිකන් එහෙමෙන් පුතේ උඹලා ඉගෙන ගනිලා උඹලට අනාගතේ නෑ මට දකින්නකොට දුකයි වගේ කතා කියන්නේ පට්ට බොරු ඒව.
මොකද මට දුක හිතෙන්න තොපි මගේ ළමයිද නෑනේ. උඹලා A level ලිව්වට පස්සේ සමහරට උඹලගෙන් කීයෙන් කී දෙනයිද මට අවුරුද්දකට පස්සේ දකින්න හම්බෙන්නේ කියපල්ලෝ. කීයෙන් කී දෙනයිද දකින්න හම්බෙන්නේ. දැන් 24 ලියපු යෝන් ඉන්නවනේ දැන් ඊයේ පෙරද විභාගේ ලියලා ඉවරච්ච යෝන්. මේ දවස්වල ගත්තොත් සාමාන්‍ය මං 10 දෙනෙක් දැකලා නෑ මාසෙකට. තව අවුරුද්දකට විතර පස්සේ ওই 10ක් නෑ. හැබැයි උන්ගේ ජීවිතේ හදාගෙන ඉස්සරහට යනවා. උන් ඒක ඉගෙනගෙන තියෙන්න ඕනේ. උන්ට A level කාලේ ඉගෙන ගන්නවා කියන්නේ මොකද්ද කියන එක තේරෙන්නේ නෑ. ඒ කාලේ අපි උගන්වන්න ඕනේ. මන්නම් සරල කතන්දරේ මෙච්චරයි. උඹලට කියන්නේත් ඔච්චරම තමයි. ටියුෂන් ගුරුවරු කවදාවත් ඉස්කෝලේ ගුරුවරු උගන්වන්නේ නැහැ නේද? ඒක තොර වෙලානේ තියෙන්නේ. කපිල සර් අවුරුදු 33ක ඉස්කෝලේ ගුරුවරු. ඒකින්ද මම ඉස්කෝලේ ගුරුවරුන්ට බැන්නට කිසි අවුලක් නැහැ. හරිද? يعني ඉස්කෝලේ ගුරුවරු කියන්නේ කවුද? එයාලා වැඩ කරන්නේ කොහොමද කියලා මම ඉපදිච්ච දවසේ ඉඳන් දැකලා තියෙනවා. දැන් ඉන්නේ ඉස්කෝලේ ගුරුවරු නෙවෙයි. ඉන්නවා. ඊටා කලාතුරකින් සාමාන්‍ය ගුරුවරු 100ක් ගත්තාම 5 දෙනෙක් විතර ඇත්තටම සුපිරි ඉස්කෝලේ ගුරුවරු ඉන්නවා. ටියුෂන් කරා හෝ නොකරා. කරා කියන එක ප්‍රශ්නයක් නෙවෙයි ඉස්කෝලේ ගුරුවරු. කරන්න එපෙයි. පඩිය මදිනේ. කපිල සර් දැන් අවුරුදු 33යි සර්විස් එක. මගේ වයසත් 30යි. මටත් කලින් උගන්වන්න පටන් ගන්න තිබේ. ඉතින් අපේ නෑන්නේ. පේනවා කියන්න බෑ. හරි? පැහැදිලිද? එතකොට මොකද වෙන්නේ? අවුරුදු 33ට දැන් පඩිය හම්බෙන්නේ 95000 ගන්න. අවුරුදු 33ක සර්විස් එකට පස්සේ දැන් හම්බෙන්නේ 95000යි පඩිය. සාමාන්‍ය මං චූටි කාලේ මට මතකයි තාත්තට හම්බුනේ සාමාන්‍ය 35000 40000 වගේ පඩි. ඒ පඩියකින් මිනිස්සෙක්ට කාලා ජීවත් වෙන්න බෑ. ඉස්කෝලේ ගුරුවරු ටියුෂන් කළ යුතුයි. ඒක මං දැඩිව විශ්වාස කරන එකක්. ඒ කියන්නේ තමන් මොකක් හරි දන්න දෙයකින් හම්බ කරන්න එපේ. තමන්ට තියෙන ජොබ් එකේ ගාණ මදි නම් ජීවත් වෙන්න තමන් දන්න දෙයකින් හම්බ කරන්න ඕනේ. ඒතර ගුරුවරු විදියට දන්න දේ තමයි උගන්වන එක. උගන්වන එකෙන් ඉස්කෝලේ ගුරුවරයෙක් සල්ලි හම්බ කරාට කිසි ප්‍රශ්නයක් නැහැ. හම්බ කළ යුතුයි. මං කියන්නේ ටියුෂන් කරන්නේ නැති ඉස්කෝලේ ගුරුවරු ටියුෂන් කරන්න ඕනේ. ඒක දැන් කේස් එක අනිත් පැත්තට ගිහින් තියෙන්නේ. දැන් ගොඩාක් ගුරුවරු මම මේ අලුත් පරම්පරාව දකින්න තරමක් දකින්නේ ඉස්කෝලේ ගුරුවරු වෙනවා නම් වෙන්නේ පන්ති කරන්න බලාගෙනමයි. මොකටද? ඉස්කෝලේ උන් ටික පන්තියට ගෙන්න ගන්න තමයි ඉස්කෝලේ පත්වීමක් ගන්න. මම ඒක අනන්තවත් දැකලා තියෙනවා. දැන් මට හම්බෙන සමහර ගුරුවරුත් මට කියන්නේ මොකද්ද? වෝටර් බෝඩ් එකෙන් අයින් වුණානේ. දැන් ඉස්කෝලේකට ඵලයක්. ඇයි ඉස්කෝලේකට යන්නේ මං? ඉස්කෝලේකට ගියා නම් හොඳයි බං ඉස්කෝලේ ළමයි ටික එනවා. يعني දැන් ඉස්කෝලවල උගන්වන්න නැති වෙන්න ප්‍රධාන හේතුව ඕක. ඉස්කෝලේ යන්නේ ටියුෂන් එක හදාගන්න. ඒතකොට ඉස්කෝලේ කියන්නේ නැහැ කියලා එහෙම අවුලක් නැහැ. පඩිය හම්බෙනවනේ. එහෙනම් මේක තනිකර බිස්නස් එකක්. බිස්නස් එකේ කස්ටමර්ස්ලා තමයි ඔයාලා. හරි? මම නම් උඹලට අතිරේක පන්තියක් හරි මං ඇත්තටම මහන්සියක් නෙමෙයි වෙන්නේ. ඇත්තටම මහන්සියක් වෙනවා. පට්ට මහන්සියක් වෙනවනේ. වෙන එකේ කාලා බීලා සැපේ නිකන් ආතල් එකේ ජීවත් වෙනකොට මං හම්බ කරන සල්ලි මට වියදම් කරන්නත් වෙලාව නැහැ වගේ සීන් එකක් තියෙනවා. වියදම් කරනවා ඒ වුණාට. හරි? වියදම් කරන්න වෙලාව නැහැනේ ඇයි ඒ? හැමදාම උදේ 6:00 විතර වෙනකොට ඇහැරෙනවා. පන්ති ඕනේ ඒවා ටික ලෑස්ති කරගන්නවා. අනුරාධපුරේ නම් ටික ළඟ හින්දා එනවා. දුර නම් සමහරට නුවර පන්තියට එමු යදි පාන්දර 4:00 විතර යන්නේ. නුගේගොඩ පන්තියට යනකොට ගොඩක් විට මං කලින් දවසේ මෙහෙන් රෑ යන්නේ. මොකද කොළඹට එළවල ඉවරලා එදා පන්ති කරන්න බෑනේ. හරි. ඉවර කරනකොට 4යි 4:00යි. ඉවර කරලා දැන් ওই වැඩ ටික ඉවර කරගෙන අකුලගෙන ගෙදර යනකොට 5:00යි. ගිහිල්ලා ටියුට් හදන්න පේපර් හදන්න තියෙනවා. පේපර් බලන්න තියෙනවා. බලලා ඉවරනකොට අඩුම තරමේ රෑ 12:00කවත් වෙනවා. ඊයේත් ඔයාලගේ විදුලි යන්ත්‍ර ටියුට් එක හදලා ඉවර කරනකොට පාන්දර 2යි. ඊට පස්සේ ආපහු උදේ 6:00ට නැගිටිනවා ලෑස්ති වෙනවා. ඕක ඇයි කරන්නේ? උඹලගෙන හිතලාද? ඇත්ත කියපළකො මිනිහෙක් එහෙම මාංශ වෙන්නේ තමන් ගාව ඉන්න අනිත් ඒවුන් ගොඩ දාන්න ඕන කියලා පට්ට කියන්නේ. එහෙම උවමනාවක් තියෙන්න ඕනේ. නැත්තම් ගුරුවරයාට ප්‍රතිඵල හැදෙන්නේ නැහැ. ඒ ගොඩ දාගන්නේ තමන්වනේ. ඒතර උඹලා A level ගොඩ දා ගන්න ඕනේ. උඹලා මහන්සි වෙන්න ඕනේ. උඹලා ගොඩ දා ගන්නනේ. උඹලා ගොඩ ගියොත් අපිත් ගොඩ යනවා. ඒක වෙනම එකක්. පැහැදිලිද? ඒ හින්දා මේ හදාගන්නේ උඹලගේ බිස්නස් එක අනාගතේ ඈ. ඒකට ඉතින් කට්ට කණ්ඩ වෙනවා. අපි ලංකාවේ ඉපදෙන්නේ නැතුව වෙන කොහේ හරි ඉපදුනා නම් සමහරට
මේ විදිහේ ආර්ථිකයක් හදාගන්න මෙච්චර මහන්සි වෙන්න ඕනේ නැති වෙයි. දැන් කරන්න දෙයක් නැහැ. උඹලටත් කියන්න තියෙන්නේ ඒක. උඹලටත් මේ අවුරුදු දෙක පට්ට කට්ටක් කන්න වෙනවා. දැන් ඒකේ කාලා නැහැනේ උඹලා. අවුරුදු දෙකෙන් අවුරුදු එකමාරම පට්ට ආතල් එකේ ඉඳලා තියෙන්නේ. හරිද? අවුරුදු දෙකෙන් අවුරුදු එකමාරම පට්ට ආතල් එකේ ඉඳලා තියෙන්නේ. දැන් මාස 6යි තියෙන්නේ. ඒකවත් කට්ටක් ආපවල. දැන් පත වැවිලා බුදි. හරිද? එහෙම වැඩේ කරන්න බෑ. තේරුම් ගන්න. මම අර කිව්වනේ මම කරන්නේ මගේ වැඩේ මම ගොඩ දාන්න. මම විසින් මාව ගොඩ දා ගන්න. උඹලා දැනගන්න ඕන උඹලා විසින් උඹලව ගොඩ දා ගන්න. අපි ඒකට දෙන්න පුළුවන් සපෝට් එක විතරක් දෙනවා. මට බෑ උඹලව මොනවාද? ගෙදර ඇවිල්ලා පාඩම් කරවන්න බෑනේ. ගෙදර ඇවිල්ලා බලනවා. සජිත් ප්‍රේමදාස නෙවෙයිනේ. පාඩම් කරනවද බලන්න. නේ? එහෙම බෑ. ඒක තමන්ගේ හිතට දැනෙන්න ඕනේ. හරිද? එද පිස්සු කෙලින්න බෑ. ගොඩක් ඒව පිස්සු කෙලින්න 25 ඒකයි මේ දවසට විනාඩි 5ක් 10ක් කරේ අරන් ඔය ටික කියන්නේ ඔළුව වලට දාන්නේ. හරි. නැවැත්තුවේ කොතනින්ද? විදුලි යන්ත්‍ර කියලා ප්‍රධාන මාතෘකාවලේ කතන්දරේ කිව්වා. රයිට්. ලියාගන්න ඒක යටතේ මාතෘකාවක්. විදුලි යන්ත්‍රවල භාවිත නැත්නම් විදුලි යන්ත්‍ර ආශ්‍රිත භෞතික විද්‍යාත්මක නියමයන් විදුලි යන්ත්‍ර ආශ්‍රිත භෞතික විද්‍යාත්මක නියමයන් හරි. දැන් මෙහෙමයි කතන්දරේ. අපිට ඉස්සල්ලාම ඉගෙන ගන්න තියෙනවා ප්‍රධාන නියමයන් දෙකක්. මේ ස්ක්‍රීන් එක පේනවද? ඈ? මොකද පේන්නේ? බොරු දාන්න එපා. හරි අහගන්නකෝ. දැන් මේ විදුලි යන්ත්‍ර ගැනනේ කතා කරන්නේ. විදුලි යන්ත්‍ර ගැන කතා කරද්දී පුතේ අපි ඉස්සල්ලාම විදුලිය හොයාගත්ත තැන ඉඳන් වැඩේට එනවා. සාමාන්‍ය විදුලි ශක්තිය කියන එක හොයාගැනීමේ ගෞරවය ලැබෙන්නේ කාටද? ඈ? කවුද විදුලිය හොයාගත්ත කියලා සැලකෙන්නේ? මයිකල් ෆැරඩේ. හරිද? සාමාන්‍ය විදුලි ජනකය හොයාගත්ත එකේ ගෞරවය කාටද හම්බෙන්නේ? ඈ? නිකෝලා ටෙස්ලාට. එයා තමයි කියන්නේ නිකෝලා ටෙස්ලා නෙවෙයි පළවෙනි විදුලි ජනකය හැදුවේ. අද පාවිච්චි වෙන සාර්ථකම විදුලි ජනකය හදන්නේ නිකෝලා ටෙස්ලා. හරි? එතකොට විදුලිය කියන සංකල්පය ලෝකෙට එන්නේ මයිකල් ෆැරඩේගෙන්. ආගෙන ඉන්නේ මේ පාඩම යන්නේ. ඇත්තරම මේ මයිකල් ෆැරඩේ විදුලිය කියන එක හොයාගන්නේ ස්වභාවික සංසිද්ධියක් ඇතුලේ. විදුලිය හොයාගන්න කොහෙවත් තියෙන එකක් නෙමෙයිනේ. ස්වභාවික සංසිද්ධිය ඇතුලේ විදුලිය උත්පාදනය වෙන තැන් තියෙනවනේ. කොහෙද? අකුණ. මෙයා ওই දවසක් විද්‍යාගාරේ පරීක්ෂණ කර කර ඉන්නකොට අකුණක් වදිනවා ගහකට. මම කෙටියෙන් කතාව කියන්නේ. අර පොඩි උන්ට නම් ඕක රහ කර කර කියන්න පුළුවන් නේ. වැඩක් නැහැනේ. අකුණක් ගහකට වදිනවා. ඊට පස්සේ මෙයා يعني සම්පූර්ණ ගහ තප්පර කීපයක් ඇතුලේ ගිනි අරන් විනාශ වෙනවා. මේක දැකලා මෙයා කල්පනා කරනවා රයිට්. මේක මේ අකුණේ තියෙන ශක්තිය ඊටා ප්‍රබල ශක්තියක් වෙන්න ඕනේ. මේ වගේ ලොකු ගහක් තප්පර ගානකින් දැවිලා අළු වෙලා යන්න. මෙයා කල්පනා කරනවා රයිට්. මේ ශක්තිය අපි ගබඩා කරගන්න ක්‍රමයක්. නැත්නම් මේ ශක්තිය අපේ ප්‍රයෝජනෙට ගන්න ක්‍රමයක් හැදුවොත් මොනා කරන්න පුළුවන්? අපිට මේකෙන් ලොකු වැඩක් ගන්න පුළුවන්. කියලා මෙයා කල්පනා කරලා මෙයා ඩිසයින් කරනවා ප්‍රැක්ටිකල් එකක්. කියන්නේ පරීක්ෂණයක් ඩිසයින් කරනවා. මොකද මෙයා කරන්නේ? අහලත් ඒ සමානට කතාව. මෙයා හදනවා යකඩ ෆ්‍රේම් එකක්. කියන්නේ තුනී කම්බි පාවිච්චි කරලා යකඩ ෆ්‍රේම් එකක් හදලා සරුංගලයක් හදලා ඒකට නූල විදියට පාවිච්චි කරන්නේ සියුම් කම්බියක්. ඊට පස්සේ වහින වෙලාවක අකුණු ගහන වෙලාවක මෙයා මොකද කරන්නේ මේක? උඩට යවනවා.
යවන්නේ මොකක් අඳුර ගන්නද? මේ ශක්ති ප්‍රභවය කොයි වගේ එකක්ද කියලා අඳුර ගන්න. අය කතා කරන්න දෙයක් නැහැනේ. හැබැයි මෙහෙමයි ඒ වෙද්දියා ඒ සරල කතන්දරේ. ඒ වෙද්දියා විදුලිය සම්බන්ධ දේවල් සැලකුණු ප්‍රමාණයක් හොයාගෙන මොනා කරනවද? විදුලි ආශ්‍රිත නියමයන් කීපයකුත් ඉදිරිපත් කරලා තියෙනවා. කියන්නේ මෙයා තමයි විදුලිය සම්බන්ධ මුල් කාලේ හොඳටම පරීක්ෂණය කරපු එක්කෙනා. එයා ඔය අකුණේ සිද්ධිය දැකලා එයා දන්නවනේ විද්‍යුත් ශක්තිය මේක කියලා. එයාට ඕන වෙනවා මොනා කරන්නද? අකුණේ ශක්තිය ගබඩා කරගන්න ක්‍රමයක් හදන්න. මේ විද්‍යුත් ශක්තිය ප්‍රයෝජනෙට ගන්න ක්‍රමයක් හදන්න. ඊට කලින් සෑහෙන පරීක්ෂණ ගොඩක් කරලා සෑහෙන දේවල් ටිකක් ලෝකෙට හොයලා දීලා තියෙනවා. හොයලා දීපුවා තව ටිකකින් ඉගෙන ගන්නවා. මෙයා මොකද කරන්නේ අකුණු ගන්න වෙලාවට? සරුංගලේ උඩ යවලා කම්බි අල්ලගෙන ඉන්නවා. එච්චරයි මතක. එතනින් මොකද වෙන්නේ? පැරඩේගේ සොයා ගැනීම නවතිනවා. ආලා නැද්ද ඔය කතාව? ආලා නැද්ද කතාව? පැහැදිලිනේ? ආගෙන ඉන්න. ආගෙන හිටපල්ලා. ඊට පස්සේ එයාගේ ගෝලියෝ සෙට් එක එකතු වෙලා මොකද කරන්නේ? එයාගේ පරීක්ෂණ ඉස්සරහට කරගෙන යනවා. මේ කතාව නිකන් එකක්. ඒතර විදුලිය සම්බන්ධ සොයා ගැනීම සම්බන්ධ මූලික සංකල්ප ඉදිරිපත් කරපු විද්‍යාඥයා තමයි මයිකල් ෆැරඩේ කියලා කියන්නේ. ඇත්තටම විදුලි උත්පාදනය සම්බන්ධ මූලික සංකල්ප. විදුලිය සම්බන්ධ පළවෙනි සංකල්පය ඉදිරිපත් කරන්නේ මේ ෆොටෝ එකේ ඉන්න ඩයල් එක. ජේම්ස් ක්ලාක් මැක්ස්වෙල්. මේ ඉන්නේ යා. පේනවනේ ටියුට් එක දෙනකොට ඒකේ ඉන්නවා. මෙයා තමයි හොයාගන්නේ ආගෙනට බලන්න. මෙයා තමයි හොයාගන්නේ ඉස්සල්ලාම ධාරාව ගෙනියනකොට මොකක් හරි සන්නායකයක් දිගේ ධාරාවක් ගලනකොට ඒ සන්නායකයේ වටේට මොකක් ඇති වෙනවා කියලාද? චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා කියලා. පැහැදිලිද? එයා හොයාගත්ත නියමයට අපි අද කියනවා මැක්ස්වෙල්ගේ කස්කුරුප්පු නියමය කියලා. එයා කියන්නේ මොකද්ද? ධාරාව ගෙන යන සන්නායකයක් වටේට චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. එයා තවදුරටත් පරීක්ෂණ කරලා අර උදේ මම ඕක පැහැදිලි කරන්නේ. හොයා ගන්නවා මේ ධාරාව ගලන දිශාවයි චුම්බක ක්ෂේත්‍රයේ ක්‍රියාත්මක වන දිශාවයි අතර සම්බන්ධයක් තියෙනවා. ඒක හරියට අර කස්කුරුප්පුවක් නැත්නම් ඉස්කුරුප්පු යනයක හිසයි තුඩයි අතර ක්‍රියාවට සමානයි. පැහැදිලි නේද කතන්දරේ? ඕක අපි මැක්ස්වෙල්ගේ කස්කුරුප්පු නියමය කියලා කියනවා. ඕක මන් ටියුට් එකේ print කරලා නෝට් එකක් විදියට දීලා තියෙන්නේ. පැහැදිලිද? බෝතල් කිරළ මූඩි වලින් වසා ඇති විට ඒවා විවෘත කිරීම සඳහා භාවිත කරන හෙලික්ස් ආකාර කස්කුරුප්පුව දක්ෂිනාවර්තව භ්‍රමණය කරන විට ඒ ගමන් කරන දිශාව සන්නායකයක් තුලින් විදුලිය ධාරාව ගමන් කරන දිශාව ලෙස සැලකූ විට භ්‍රමණ දිශාව චුම්බක ක්ෂේත්‍රයේ දිශාව විදියට ගන්න පුළුවන් කියලා කියන්නේ. ඕක තේරෙනවනේ? අහගෙන ඉන්න ඕනේ. හරි. මැක්ස්වෙල්ගේ කස්කුරුප්පු නියමය ඕක. ආයෙ දෙනවා ෆැරඩේ නියමය. වෙලාව ඉක්මවලනේ. එහෙනම් චූටි නෝට් එකක් ලියලා වැඩේ අදට නවත්තමු. භෞතික විද්‍යාත්මක නියමයන් කියලා ලිව්වනේ. මාතෘකාව ලිව්වනේ. ලියා ගන්න මෙහෙම. මෙම කොටස යටතේදී විදුලි යන්ත්‍රවලට අදාළව පවතින පහත භෞතික විද්‍යාත්මක සිද්ධාන්තයන් අධ්‍යයනය කිරීමට නියමිතය. හරි. 1 දැන් තරු දාලා පහරට ලියා ගන්න භෞතික විද්‍යාත්මක සිද්ධාන්ත ටික නැත්නම් නියමයන් ටික. 1 මැක්ස්වෙල්ගේ කස්කුරුප්පු නියමය. ඊට පස්සේ ෆැරඩේ නියමය.
ඊළඟට ලෙන්ස්ගේ නියමය. ලෙන්ස්ගේ නියමය. ඊට පස්සේ ෆ්ලෙමින්ගේ වමත් සහ සුරත් නීති දෙකක් ඈ. ෆ්ලෙමින්ගේ වමත් සහ සුරත් නීති. ඊට පස්සේ විද්‍යුත් චුම්බක ප්‍රේරණය. විද්‍යුත් චුම්බක ප්‍රේරණය. ඊළඟට අන්‍යෝන්‍ය ප්‍රේරණය. අන්‍යෝන්‍ය ප්‍රේරණය. හරි. ඔන්න ඔය සෙට් එක ගැනම ඉගෙන ගන්න තියෙනවා. එහෙනම් අද රොතරින් වැඩේ අවසන් කරන්න.